අයිබෝන් යාළුවනේ වෙල්කම් බැක් ටු kalyanijayalath Sewing Kingdom channel. මං හිතනවා ඔයාලා හැමදේනම හොඳින් ඇති කියලා. ඉතින් අද මං ඔයාලට අරගෙන ආවේ කොහොමද අපි ruffles fringe කපාගන්නේ කියලා දෙන්න. ඉතින් මාත් එක්ක රැඳිලා ඉන්න මේ වීඩියෝ එක තුලින් ඔයාලට පුළුවන් මේ විදිහට ruffles fringe කපලා flounce style එකකින් ලස්සන designs නිර්මාණය කරන්න. ඉතින් මම මේ සඳහා පාවිච්චි කරනවා අද අඟල් 20ක් දිග අඟල් 20ක් පළල රෙදි කැබැල්ලකුත් ඒ වගේම අඟල් 20ක් දිග අඟල් 20ක් පළල කොලේකුත් ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා ගන්න කොලේ ඒ වගේම රෙද්ද මීට වඩා අඩු ප්‍රමාණයකින් උනත් පාවිච්චි කරන්න. ඉතින් දිග පළල මේ විදිහට එක සමානව අපි පාවිච්චි කරන්න ඕනේ. මොකද අපි මුලින්ම කරන්න ඕනේ මෙතන සර්කල් එකක් නිර්මාණය කරගන්න එක. එහෙමත් නැත්නම් මේ විදිහට උසයි පළලයි එක සමානම කොටුවක් අරගෙන මේ කොටුව මතත් ඔයාලට පුළුවන් අපි මේ flounce එහෙම නැත්නම් අපි කපා ගන්න මේ circle frills නිර්මාණය කරන්න. ඉතින් මේ උසයි පළලයි එක සමානව මම මේ විදිහට බලලා හරියට මේ දෙක සමානව කපා ගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ හරි මැදින් මේ විදිහට තිරස් 4යි සිරස් 4යි රේඛා දෙකක් ඇඳලා ඒ අංශය හරියටම කැපෙන තැන ඔයාලට පුළුවන් බෝතල් මූඩියක් හරි එහෙම නැත්නම් අඟලක් වටේට හිටින්න පොඩි රවුමක් නිර්මාණය කරගන්න. ඒ රවුම මත ඒ වටේ තමයි අපි මේ flounce නිර්මාණය කරන්නේ. එහෙම නැත්නම් මේ ruffles. ඉතින් ඔයාලා දන්නා මේ ruffles ඇත්තටම ගොඩාක් ලස්සනයි. ඉතින් අපේ ඇඳුම් නිර්මාණය කරනකොට ගොඩාක් වටිනා ලස්සන පෙනුමක් මේ ruffles මගෙන් අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට මගේ ඊළඟ වීඩියෝ එකකින් කියලා දෙනවා මේ ruffles පාවිච්චි කරලා කොහොමද ලස්සන ගවුමක් නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් ඒ නිසා තමයි මං හිතුවේ ගොඩක් දිනාගේ ඉල්ලීම පරිදි මම ඔයාලට කලින් මේ ruffles කොහොමද නිර්මාණය කරගන්නේ කියලා දෙන්න. ඉතින් මීට කලිනුත් මම ඔයාලට වීඩියෝ එකක් දාලා තියෙනවා ruffles හදාගන්න විදිහ. හැබැයි ඒ ruffles designs ටික පොඩ්ඩක් වෙනස්. මේක අපි කපාගන්නේ අඟල් 3ක් පල්ලට. ඉතින් ඔයාලට පුළුවන් මීට වඩා අඟල් ප්‍රමාණය අඩු වැඩි කරන්න ඔයාලගේ කැමැත්ත පරිදි. හැබැයි ඔයාලා මේක කපා ගන්නකොට උසයි පළලයි මේ විදිහට එක සමානව හිටින්න රෙදි කොටසක් වෙන් කරගෙන මේ විදිහට නමාගෙන ඔයාලට පුළුවන් කලින් සර්කල් එකක් කපාගෙනත් ඒ මත නිර්මාණය කරන්නත්. එහෙමත් නැත්නම් මේ විදිහට කොටුවක් කපලා ඒ කොටුව මේ විදිහට මැදට රේඛා දෙකක් ඇඳලා මැද අංශය හොයාගෙන මේ විදිහට අඟලක් පල්ලට වටේම හිටින්නට පොඩි රවුමක් නිර්මාණය කරන්න. ඉතින් මම මුලින්ම පාවිච්චි කරන්න පැන්සල් නිසා ඔයාලට පොඩ්ඩක් පේනව අඩු වෙයි. ඉතින් මම මේක මේ විදිහට රවුම ඇඳගෙන ඊට පස්සේ මම මාකරයකින් වටේම අඳිනවා. එතකොට ඔයාලට මේක පහසුවෙන්ම බලා ගන්න පුළුවන්. ඉතින් අමාරු නැහැ, ඇත්තටම හරිම ලේසි. විශේෂයෙන් පුංචි ළමයිගේ ඇඳුම් වලටත් ඕනෑම වයසක කෙනෙකුට මේ වගේ ruffles පාවිච්චි කරලා ලස්සන ඇඳුම් නිර්මාණය කරන්න පුළුවන් ඔයාලට. දැන් මම ඔයාලට පෙන්නනවා කොහොමද මේක මාකරකින් ඇඳහම ලස්සනට තියෙන්නේ කියලා. ඉතින් මම කලින් කිව්වා වගේ ඔයාලට කව කට්ටක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. දැන් ඔයාලා මම මේ පෙන්නන විදිහට රූල පහලට තියලා අඟල් 3ක් පහලට ලකුණු කරන්න ඕනේ. ඔයාලා මේක අඳින්න පටන් ගන්න මෙන්න මේ අංශයේ ඉඳලා මෙන්න මේ විදිහට තමයි පටන් ගන්න ඕනේ. මතකයිනේ අපේ
අපි මේ පහළට ගත්ත ඒ රේඛාවේ මුල ඉඳලා තමයි අපි මේක අඳින්න පටන් ගන්නෙ. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම මෙන්න මේ විදිහට මම නැවත ඔයාලට පෙන්නන්නම්. අඟල් 3ක් මේ විදිහට ලකුණු කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට වටේම ඔයාලා දැක්කනේ අඟල් 3 වටේම අපි මේක ඇඳගෙන යන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා මම මෙතන පැන්සල තමයි පාවිච්චි කරන්නේ. මොකද මේක හරියටම ගන්න ඕන නිසා. ඉතින් ඔයාලට පුළුවන් එකපාරම මාකර් එකක් උනත් පාවිච්චි කරන්න. ඉතින් මම මේ විදිහට මගේ රූල පාවිච්චි කරලා අඟල් 3 වටේම මැනගෙන යන්න ඕනේ. ඉතින් පොඩ්ඩක් කාලය යනවා. ඒත් එච්චරම වෙලාවක් යන්නේ විනාඩි 5ක් වගේ අඩු කාලයකදී ඔයාලට පුළුවන් මේක නිර්මාණය කරගන්න. ඇත්තටම විනාඩි 10ක් වගේ තමයි මේ හැම දෙයක්ම කරන්න යන්නේ. ඉතින් මම වීඩියෝ එක පාස් දාලා නැහැ මෙතන. ඉතින් මම මේ සාමාන්‍ය කරන විදිහමයි තියෙන්නේ. ඉතින් අපිට තව ටිකක් තියෙනවා. ඉතින් මම එකපාරම මාකර් එක පාවිච්චි කරුවේ නැහැ. චුට්ටක් හරි වැරදුනොත් මගේ මේ ඩිසයින් එකෙන් ප්‍රයෝජනයක් ගන්න බැරි වෙනවා. ඉතින් වෙන වෙනම කපා ගන්නවට වඩා ඔයාලා මේ විදිහට රෙද්දත් යටින් තියලා කපා ගත්තාම ඔයාලට කාලෙත් ඉතුරු කරගන්න පුළුවන්. ඒ වගේම මම කලින් කිව්වා වගේ තනි රෙද්දක් මත ඔයාලා මේක කරනවා නම් පතුරුමක් ඇත්තටම අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට වඩාත් පැහැදිලිව කියලා දෙන්න ඕන නිසා තමයි මම මේ විදිහට කරන්නේ. දැන් අපි මේක ඇඳලා ඉවර වෙන්න ළඟයි. මම දැන් මේකට උඩින් මම මාකර් එකෙන් ඔයාලට ඇඳලා පෙන්නනවා. එතකොට ඔයාලට මේක වඩාත් පැහැදිලිව පෙනෙයි. දැන් මේ විදිහට මම මගේ මාකර් එක පාවිච්චි කරලා ඇඳ ගන්නවා. දැන් මේක අපි පැන්සලෙන් ඇඳලා ඉවරයි. මං හිතනවා දැන් ඔයාලට මේක වඩාත් පැහැදිලි වෙයි කියලා. ඉතින් මේ විදිහට තමයි ඔයාලා මේක කරගන්න ඕනේ. ඉතින් පැන්සලෙන් අඳින තරමට ඔයාලට පොඩ්ඩක් වැරදුනොත් මේක හදා ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් මේක එකපාරම උනත් මාකර් එකකින් ඇඳ ගන්න.
දැන් අපි මේක ඇඳගෙන ඉවරයි. අපිට තියෙන්නේ කපා ගන්න. ඉතින් මම ඊට කලින් මේකට පින් ටිකක් තව ගහලා මේක හොඳින් රඳව ගන්නවා. ඉතින් ඔයාලා මේ වගේ රෆල්ස් නිර්මාණය කරනකොට මතක ඇතුව සැහැල්ලු රෙද්දක් පාවිච්චි කරන්න. ෂිෆෝන් වගේ හරි සැහැල්ලු රෙදි තමයි මේ වගේ රෆල්ස් වලට හොඳ. ඉතින් අනිත් රෙදි වර්ගත් පාවිච්චි කරුවට කමක් නැහැ. ඒ වුණාට මේ බරින් අඩු සැහැල්ලු රෙදි තමයි මේ රෆල්ස් වලට ගොඩාක් ලස්සන. ඉතින් මම ඔයාලට මේ සතියේ නැත්තම් අනිවාර්යයෙන්ම එන සතියේ මේ රෆල්ස් යොදා ලස්සන ගවුමක් ඔයාලට අරගෙන එනවා. ඉතින් දිගටම මගේ වීඩියෝ බලන්න. ඒ වගේම ඔයාලා හැමදිනාටම ගොඩක් ස්තුතියි මගේ වීඩියෝස් බලනවට, ලයික් දානවට, ෂෙයා කරනවට, ඒ වගේම වටිනා කමෙන්ට්ස් දානවට ඔයාලා හැමදිනාටම ගොඩක් ස්තුතිවන්ත වෙනවා. දැන් අපි බලමු කොහොමද මේක කපාගන්නේ කියලා. ඉතින් මෙතනදී මම අරන් තියෙන්නේ අඟල් 3ක් පල්ල රෆල්ස්. ඉතින් මම කලින් කිව්වා ඔයාලට පුළුවන් මීට වඩා පළලින් අඩු වුණත් නිර්මාණය කරන්න. මෙතනදී ඔයාලා මතක තියාගන්න ඕනේ මේ මැද කොටස වෙනකොට මේ රෆල්ස් වල තියෙන වොලියුම් එක මේ අපිට වැඩිපුර ගන්න පුළුවන්. ඒ නිසා ඔයාලට වොලියුම් වැඩි රෆල්ස් හදා ගන්න ඕන නම්, ඒ කියන්නේ රැලි ප්‍රමාණය වැඩිපුර ඉලිප්පිලා පෙනෙන මේ රෆල්ස් හදා ගන්න ඕන නම් පොඩි සයිස් එකේ සර්කල් කපලා මේ රෆල්ස් නිර්මාණය කරගෙන ඊට පස්සේ ඒවා ජොයින් කරගන්න පුළුවන්. ඔයාලට එතකොට ගොඩාක් අර රැලි සහිත අපි කියන්නේ රැලි නොකර රැලි එන මේ රැලි වලට තමයි මේ අපි මේ රෆල්ස් කියලා නිර්මාණය කරන්නේ. ඉතින් මෙතන මේ සර්කල් එකත් මම කපලා ඉවත් කරනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපි මේ කෝනර් මේ අයින් කරගන්න ඕනේ. දැන් ඔයාලට පේනවා හරි ලේසියෙන් මේක නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් ගොඩාක් ලස්සන ඩිසයින්ස් කරන්න පුළුවන් මේ රෆල්ස් වලින්. මං ඉදිරියට ඔයාලට ගොඩාක් ලස්සන බ්ලවුසස් ගවුන් කියලා දෙන්නම් මේ රෆල්ස් යදාගෙන කොහොමද අපි නිමා කරගන්නේ කියලා. ඉතින් දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න ඔයාලා හැමදිනාටම ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බැලුවට. Thank you so much for watching my video. See you with another video. Take care. Bye bye. ඉතින් ඔයාලා හැමදිනාටම ගොඩක් ආදරෙයි. පරිස්සමෙන් ඉන්න.